පස්සේ රජයේ වෛද්‍යාධිකරණ සංගමයේ විධායක සභාව විදිහට අපි ජාතික ජනබලවේගයේ දේශපාලන මණ්ඩල සභිකයන් කිහිප දෙනෙක් හමුුණා. විශේෂයෙන්ම මේ මොහොතේදී සෞඛ්‍ය ශිෂ්ටාචාරය මතුවලා තියෙන ප්‍රශ්නේ විශේෂයෙන් බුද්ධිගලණයේ වෛද්‍යවරුන් රට හැරදා යාම හරහා ඇති වෙලා තියෙන තත්ත්වය, ඒ සඳහා පාදක වෙච්ච හේතු, ඒ සියල්ල විස්තරාත්මකව කරුණු ඉදිරිපත් කරන්න සහ අපි ඒ සම්බන්ධයෙන් රජ වෙන්දානින් සංගමයේ විදිහට ඉදිරිපත් කරන විසඳුම් යෝජනා සම්බන්ධයෙන් දැනුවත් කරන්න ජාතික ජනබල වේගයේ ඒ දේශපාලන මණ්ඩල කණ්ඩායම හම්බුනේ. එතෙන්දී විශේෂයෙන්ම ඉතාම සුහදව ඒ සාකච්ඡාව පවත්වාගෙන ගියා. මේ මොහොතේදී ප්‍රායෝගිකව බිම් මට්ටමේ දකින්න ලැබෙන සෞඛ්‍ය අර්බුදයේ පැතිකඩක් අපි ඒ අයට ඉතාම පැහැදිලිව ඉදිරිපත් කළා. එතෙන්දී විශේෂයෙන්ම මේ මොහොතේදී සෞඛ්‍ය ශාස්ත්‍රයේ තියෙන ප්‍රධානම ප්‍රශ්නයක් බවට මානව සම්පත් කළමනාකරණයේදී වෛද්‍යවරු නොමැතුව ඉදිරි කාලය තුළ වෙන්න තියෙන අවදානම පර්යන්තයේ තියෙන රෝහල් ටික වැහිලා අපිට සමහර විට කුඩා රෝහල් ටික වහලා ප්‍රධාන රෝහල් ටික විතරක් පවත්වාගෙන යන තැනට ගමන් කරමින් තියෙනවායි කියන එක සාධක සහිතව අපි පෙන්වලා දුන්නා. ඒ වගේම දිවයිනේ රෝහල් ගණනාවක විශේෂඥ වෛද්‍ය ඒකක මේ වෙනකොට වැහිමින් තියෙනවා. විශේෂයෙන්ම විශේෂඥ වෛද්‍යවරු සහ වෛද්‍යවරු ඉතාම ශීඝ්‍ර විදිහට ඉතිහාසයේ කවරදාකවත් අපි නොදකපු විදිහට ඉතාම අධික ප්‍රමාණයන්ගෙන් විදේශගත වීම හරහා මේ වෙනකොටත් අවුරුද්දක් ඇතුළත 1500කට ආසන ප්‍රමාණයක් ගිහිලා තියෙනවා. ඒක තව තීව්‍ර වෙන්නේ මේ වෙනකොට විදේශගත වීම සඳහා 5000කට අධික පිරිසක් සුසුකම් සම්පූර්ණ කරලා අද දෙහෙටද යන්නේ කියලා බලාගෙන ඉන්නවා. ඒ හින්දා අපි රජයට ඉදිරිපත් කරපු විසඳුම් යෝජනාම එතෙන්දී විශේෂයෙන්ම මේ දැනුවත් කිරීමේ වැඩපිළිවෙලට සමගාමීව ජාතික ජනබල වේගය වෙත ඉදිරිපත් කළා. ඒ හරහා වෛද්‍යවරුන්ට අනන්‍ය වෙච්ච විශේෂ වැටුප් විහසකස් කිරීම වැදගත්කම, වෛද්‍යවරුන්ගේ ප්‍රවාහන දීමනා සම්බන්ධයෙන් මේ මොහොතේ ඇති වෙලා තියෙන පිළිගත නොහැකි තත්ත්වය, ඒ වගේම ආර්ථිකමය කාරණාවලින් තොරව ඉටු කළ හැකි කාරණා ගණනාවක් වෛද්‍යවරුන්ගේ ශ්‍රේණි උසස් වීම සම්බන්ධයෙන් ඇති වෙන තත්ත්වය, වෛද්‍යවරයෙක්ගේ විදේශගත වෙලා ආවට පස්සේ පරයන්තයට යන වෛද්‍යවරයෙක්ගේ දරුවෙක්ට පාසලක් ලබා දෙන එක, ඒ වගේ කාරණා ගණනාවක් සම්බන්ධයෙන් ඒවා ක්‍රියාත්මක කරන්න තියෙන ප්‍රායෝගික ඉඩකඩ සම්බන්ධයෙන් අපි දැනුවත් කළා. එයා ඉතාම සාවධානව සහ ඒ සම්බන්ධව ඉතාම ධනාත්මක ප්‍රතිචාර දැක්වුවා. පාර්ලිමේන්තුවේ ඇතුළතදී වගේම පාර්ලිමේන්තුවේ පිටතදී ඒ අයට දෙන්න පුළුවන් උපරිම සහයෝගය මේ වෙනුවෙන් ලබා දෙන්න තීරණය කළා තියෙනවායි කියන එක ඒ අය ප්‍රකාශයටපත් කළා. ඉදිරියේදී විශේෂයෙන්ම මේ සම්බන්ධයෙන් සියලුම දේශපාලන පක්ෂ, සියලුම දේශපාලන කණ්ඩායම් පාර්ලිමේන්තුවේ ඇතුළේ ඉන්න සහ පාර්ලිමේන්තුවේ පිට ඉන්න දැනුවත් කරන්නක් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මහජනතාව දැනුවත් කිරීම සම්බන්ධයෙන් තව මීට එහා ගිහිල්ලා මහජන සම්මන්ත්‍රණ මාලාවක් ඇතුළේ ඒ වැඩ කටයුතු අපි ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙනවා. අවසානයේදී රජයට මේ හරහා බලධාරීන්ට බලපෑමක් කළා මේ ප්‍රශ්නයට වෛද්‍යවරු රටතුළ රඳවා ගන්න අවශ්‍ය කරන විසඳුම් ක්ෂණිකව කඩිනමින් ලබා දීම සඳහා අවශ්‍ය කරන ක්‍රියාමාර්ග ගනී කියලා. මොකද අපි දකිනවා විවිධ අවස්ථාවලදී ඉදිරි අයවැය වෙනකන් ඉන්න, ලබන අවුරුද්ද වෙනකන් ඉන්න වගේ ප්‍රකාශ නිකුත් කරනවා. නමුත් මේ මොහොත සඳහා ක්ෂණික උත්තරයක් දෙන්න ඕනයි කියන තැන තමයි රජ වෛද්‍යාරික සංගමයේ අපි ඉන්නේ. ඒකෙදි මේ මොහොතේ දිය හැකි විසඳුම් මොනවාද කියලා ප්‍රායෝගිකව පෙන්නලා තියෙනවා. මේ කියන කාරණාවට අමතරව අපි අද දවසේ කතා කළා විශේෂයෙන්ම බදු ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් තියෙන තත්ත්වය. ඊයේ අපි IMF එකේ ලංකාවට ඇවිල්ලා ඉන්න කණ්ඩායම හම් වුණා. ඒකෙදි අපිට ලැබිච්ච ප්‍රතිචාර සහ විශේෂයෙන් රජයට ඇත්ත අවශ්‍යතාවයක් තියෙනවා. රජය අවංකනම් මේ ප්‍රශ්නේදී IMF එක බාධාවක් නොවනවායි කියන එක ඊයේ සාකච්ඡාවේදී අපිට හෙළිදරව් වුණා. ඒ නිසා අපි මේ කාරණේ අද දවසේ මෙතෙන්දිත් හෙළිදරව් කළා. රජයේ අවංකනම්, රජයේ රටට අවංකනම්, රජයේ වෘත්තීයවේදීන්ට අවංකනම් රජයට කළ හැකි දෙයක් තමයි අපි ඉදිරිපත් කළ තියෙන්නේ. ඒ නිසා ඉදිරි මේ සංශෝධන දැන් අදින් මම හිතන්නේ අවසන් වෙනවා මේ සාකච්ඡා. වහාම ප්‍රකාශයටපත් කරන්න මොකද දෙන්න පුළුවන් සහන කියන කාරණේ. ඊට අමතරව අද දවසේ විශේෂයෙන්ම වෛද්‍ය අධ්‍යාපනය සම්බන්ධයෙන් මේ මොහොතේ මතුවලා තියෙන තත්ත්වය සම්බන්ධයෙන් අපි ජාතික ජනබල වේගය දැනුවත් කළා. ඉතින්දී විශේෂයෙන්ම ඉදිරි කාලය තුළ ප්‍රමිතිය සම්බන්ධ බරපතල ගැටලු මතුවෙන්න පුළුවන්. ශක්්‍යතා අධ්‍යයන වලින් තොරව වෛද්‍ය අධ්‍යාපනය පුළුල් කිරීම හරහා, ඒ වගේම පෞද්ගලික වෛද්‍ය විද්‍යාලය හතුපිනන වගේ ලංකාවේ ආරම්භ කරන්න විවිධ ව්‍යාපෘති ක්‍රියාත්මක වෙන බවක් අපි දකිනවා. ඒ සම්බන්ධයෙන් ඒ අයව අපි දැනුවත් කළා. විශේෂයෙන් වෛද්‍ය අධ්‍යාපනයේ ප්‍රමිතිය රැකගෙන සෞඛ්‍ය පද්ධති ගුණාත්මක රැක ගැනීම සඳහා, ඒ වගේම වෛද්‍යවරු රටතුළ රඳවා ගැනීම සඳහා ජාතික ජනබල වේගයේ විදිහට ඒ අයට දෙන්න පුළුවන් උපරිම සහයෝගය ලබා දෙන්න අද දවසේ පොරොන්දු වෙනවා. දැන් මේ අපි දකිනවා මේනකොට මාධ්‍යවල බල වෙනවා මේ ඉතාමතම වෛද්‍යවරු මේ රට යනවා කියලා විශාල ප්‍රචාරයක් කරනවා. නමුත් එහෙම සංඛ්‍යා දත්ත සහිතව පෙන්වලා දෙනවා එහෙම එකක් නැහැ කියලා. මොකද්ද මේ සම්බන්ධයෙන් කියන්න තියෙන්නේ? මම හිතන්නේ එක පුද්ගලයෙක් තමයි ඒක කියන්නේ. රටම දන්න දේ ඊටර මම දැක ඒ පුද්ගලයා සම්බන්ධයෙන් ඒ කතාවේ අනාතරෙම ජනමාධ්‍ය විසින් වාර්තා කරනවා. හම්බන්තොට රෝහලේ ඒකක වැහුණා, අක්කරේපත්තු රෝහලේ ඒකක වැහුණා, මහනුවර ඒකක වැහිගෙන යනවා,
hambantu itu ekuk wehmin yano, itu orang mei sial lah rai, kan rata ma pilih gan, rata janadi kau tiwara pilih gan, rata agamati wara kabinet anukara ke sabah hara pilih gat, rata vipakshanaya ke wara iheta turim pilih gan, khatanaya ke wara hamun apa gihila, matra distrik shaka sang AI pilih gan, deshapal paksi itu hamun pilih gan, deh ikapud gile ke wila kuha ma, itu orang ek piti pasti kriyatma kabin ne mukat dekine kabin wisheshi kuyanno ne. Ini saya khususnya, tapi mei diri pat kalau tiada data sahaja turut-turut kisiba apa yang hitelu ni mei. Saukya mati anshe nilawa she vidimat parit turut-turut dengan kini panatahara laba agat ini, tapi prakashir pat kalau tiada ini dah parlimen itu bopak kami tu di diri pat kecil apa dekka? Iga orang kabinet anu bar ke sabah arah diri pat kecil di dekka? Saukya mati baraya mesin pat kalau vidimat kami tu arah diri pat kecil mei budhi kalau ni nawatan sakti sambandi pat kalau kami tu arah buar ta apa dekka? Isial lah arah. Kiya pun deh, memang raja mandarin sanggup ini terkian. Itu, ikat pukulnya ke sambat ini, awalnya kuai kelala. Prosesnya, mangkutan prosesnya, mitya apa board pati. Nih, pukulnya agak credibility hebat, tapi sahaja niat pilih pada prosesnya atau macam ini. Apa, khususnya menjanadi pati beragi khususnya ini, lah nih. Kena, eh mahatya hamdulillah dengan sama semua janadi pati muka kerja adyaksha kene kwi dia. Ini sah, mewagi adyaksha keberungin nang upades kani mewagi adyaksha keberungin nang janadi pati karya lewada kirim ni. Ini sambat ini kuai lebala, nih mewagi adyaksha keberaya piti pas sekau deh ini. Ini sambat ini kriyatma kau menadi, mukade mewagi harah. Nyawa tertinggi raja bahasa apa tak patkaran muka kiri wede pulak kriyat muka ini ada mida apa prasangkal lah ini harah muka itu balapurut ini kini karena prasangkal, namun pada erin me samasya api diri me api diri patkala ini turut turut sial lah, widyatma kramvedo sesaha saukya mati aja nilawa sehingga turut turut itu raya prasidir patkala.